අපේ කළු කෙල්ල මිලානෝ නුවර තනිවේ. ඉෂාදි අමන්දා කියන්නේ ලංකාවේ කවුරුත් ආදරය කරන සුරූපිනියක්. ඇය ගිය වසරේ මිසිස් ශ්‍රී ලංකා කිරුලේ දෙවනි තැනට පත්වෙන්න තරම් වාසනාවන්තියක් වුණා. ඉෂාදි කියන්නේ කොහොමත් සුරූපිනියක්. ඉතින් ඇයගේ විවිධ ඡායාරූප එකතු නිතරම අපිට දැකගන්න ලැබෙනවා. මේ අන්න ඒ වගේ තවත් එක් ඡායාරූප එකතුවක්. සුන්දර මිලානෝ නගරේ ක්‍රේන්ද කරගෙන ඉෂාදි කරලා තිබ්බ ඒ ලස්සන ෆොටෝ ෂූට් එක දැකගන්න ඔබත් කැමතිද? එහෙනම් මෙන්න ඇයගේ සුන්දර ඡායාරූප එකතුව.